හලෝ ද ට්‍රැවල් ලෝඩ් කොහොමද ඔයාලට? ඉතින් අද මම ගේන්නේ රුමේනියාවට අලුතෙන් එන්න ඉන්න අයට වැදගත් වෙන වීඩියෝ එකක්. ඉතින් මේ වීඩියෝ එක ඉවරනකම් බලන්න. ඉතින් මම කලිනුත් කරා රුමේනියාවේ ඉන්න අයත් එක්ක ඉන්ටර්විව් වීඩියෝ. එයාලගේ අත්දැකීම්, එයාලගේ දැනුම්, ඒ වගේම එයාලා කොහොමද ආවේ රුමේනියාවට. ඉතින් අදත් මට මේ අයිය කෙනෙක් හම්බුණා. එයා මේ ඒජන්සියක් නැතුව ඔන්ලයින් මාර්ගයෙන් ඇවිල්ලා තියෙන්නේ. ඉතින් එයා අඩු වේදයකින් තමයි රුමේනියාවට ඇවිල්ලා තියෙන්නේ. ඉතින් හුඟක් දෙනෙක් ඇහුවා රුමේනියාවට කොහොමද ඔන්ලයින් ඇප්ලයි කරලා එන්නේ කියලා. ඉතින් ඒ ගැන මම වීඩියෝස් කරා කොහොමද මේ ඔන්ලයින් ඇප්ලයි කරන්නේ, මොන වගේ සයිට් වලින්ද ඇප්ලයි කරන්න කියලා. ඉතින් මේ රුමේනියාවට මේ අයියා ආපු විදිය, ඔන්ලයින් ඇප්ලයි කරලා ආපු විදිය ඉතින් ඔයාලට මේ වීඩියෝ එකේ A to Z මම ඔයාලට කියනවා. ඉතින් ඒ අයියාගේ එක්ස්පීරියන්ස් එක ඔයාලට හුඟක් වැදගත් වෙනවා. එහෙනම් අපි යමු වීඩියෝ එකට. මේ ඉන්නේ අයියා. ඉතින් මං කියපු ඔන්ලයින් ඇප්ලයි කරලා ආපු රුමේනියාට ආපු අයියා. ඉතින් මේ ඔයාගේ නම මොකක්ද අයියේ? මගේ නම මදුෂාන්. ඔව්. මම නුවර ඉන්නේ. මම 2022 මුල වගේ තමයි මේකට ඇප්ලයි කරන්න පටන් ගත්තේ. මම ඇවිල්ලා මේ වැඩ කරන්න දැනට ග්‍රැෆික් ඩිසයිනර් කෙනෙක් විදියට. අපේ කම්පැනි ෂ්වාර්ට්ස් ගෲප්ස්. එතකොට ඔයා ඉන්නේ සිබියු චෙස් නදියවල නේද? සිබියු චෙස් නදියවල. එතකොට මේ ඔයා කලින් මැදපෙරිදිග කොහේ හරි වැඩ කරලා තියනවද? ඔව් මල්ලි, මම ලංකාවේ අවුරුදු 10ක එක්ස්පීරියන්ස් තියෙනවා. ඊට පස්සේ මම ඩුබායි වල වැඩ කරා. අවුරුදු 2ක් විතර. ඊට පස්සේ ආපහු මේ පැන්ඩමික් එක හම්බුනාම පස්සේ කරන්න දෙයක් නැහැ නේ. ලංකාවට ගිහිල්ලා ආයෙ වැඩ පටන් ගත්තා. එතකොට ඔයා කරේ ග්‍රැෆික් ඩිසයිනර්ද නැත්නම් වෙන රැකියාවක්ද කරේ? ලංකාවේ නම් අවුරුදු 10ම ග්‍රැෆික් ඩිසයිනින් ෆීල්ඩ් එකේ තමයි. ඩුබායි වල නම් ඔක්කොම කරන්න බැරි වුණා. මොකද ජොබ් තෝරගන්න අමාරුයිනේ. ඒතර මම එමිරේට්ස් එකේ ජොයින් වුණා. එමිරේට්ස් කේටරින් එකේ. ඒකේත් වැඩ කරා ටික කාලයක්. ඒකට ඩුබායි වලත් එක්ස්පීරියන්ස් එක තිබ්බා ග්‍රැෆික් ඩිසයිනින් කරන්න. ඒ අතුරුද තමයි අපෝ ලංකාවට ගියේ. ගිහිල්ලා තමයි මෙහෙට එන්න. ඇයිවා රුමේනියාවම තෝරගත්තේ? වාගේ රැකියාවක් විදිහට එන්න රුමේනියාව තෝරගත්තේ? අපි ඉතින් ලංකාවේ ප්‍රශ්නත් එක්කනේ මෙහෙ එන්න බැලුවේ. එතකොට ඉතින් බලනකොට වෙන රටවල් දෙක තුනක් උත්සාහ කරා. ඒවට ඉක්මනටම රිස්පොන්ස් එක ආවේ මෙහෙ. ඔයා එතකොට මේ ඇප්ලයි කරේ ඔන්ලයින් නේ? ඔව්. මේ කියන්නේ කොහොමද? ඒ කියන්නේ මොන වගේ වෙබ්සයිට් වලින්ද ඔන්ලයින් ඇප්ලයි කරේ? මොන වගේ වෙබ්සයිට් වලින්ද ඇප්ලයි කරේ? ඒක මෙහෙමයි. අපි ඉස්සෙල්ලාම ඔක මම තීරණය කරා ඉතින් මේක ලංකාවේ ප්‍රශ්නත් එක අමාරුයි. එහෙනම් අපි වෙන මොකක් හරි විසඳුමකට යන්න ඕන කියලා. ඔය කියන්නේ ඒජන්සි මාර්කටින් යනවා නම් වැඩි විදමක් යනවා. ඒක තමයි ඒජන්සි වලට බැලුවා. බලපුවම ඒගොල්ලෝගේ අපේ ක්වොලිෆිකේෂන් වල රස්සාව අඩුයි. මොකද ඒවට මොකද ඒගොල්ලෝ හොයන බල්ක් නේ. ගොඩක් කට්ටිය ගන්න අන්ස්කිල් නේ. අන්ස්කිල් හොයන්නේ. ඉතින් අපිට එහෙම කරන්නත් බෑ. ඔව්. එහෙනම් ඊට පස්සේ ඉතින් හරි එහෙනම් අපි try කරමු කියලා අපිත් මමත් බැලුවා. ඔව්. හොයනකොට මේගොල්ලෝගේ තියෙනවා මේ olx.ro. ඒක තමයි ප්‍රධාන එක. තව තියෙනවා යුරෝ ජොබ්ස් කියලා එකක් තිබ්බා. පබ්ලික් 24 කියලා එකක් තියෙනවා. ඔව්. ඒ දෙක තුනම තමයි මේගොල්ලෝගේ ප්‍රධාන විදිහටම රස්සා වලට වේකන්සි පෝල් කරන්නේ. ආයේ Facebook groups උත් තියෙනවා ඉතින්. ඔව්. ඒ වගේ සමහරට එනවා. ඉතින් ওই තුනෙන්ම හතරෙන්ම මම හොයනකොට OLX එක තමයි වැදගත් උනේ. OLX එකෙන් තමයි ඇප්ලයි කරේ. ඔව්. එතකොට කොච්චර කාලයක් ගියාද? ඒ කියන්නේ කොහොමද ඒක ඉස්සලාම ප්‍රොසෙස් එක උනේ? මට පොඩ්ඩක් හිටින් කියන්නකෝ. එතකොට ඉස්සලාම මම කරේ මේ මගේ හොඳ ප්‍රොෆයිල් එකක් හදාගන්න එක. මොකද හැමදේටම ඒගොල්ලෝ අපි ගැන දැනුවත් කරනවා. ඔව්, ඔයා ගැන ID එකක් ගන්න හොඳ ප්‍රොෆයිල් එකක්. ඔව්, මොකද්ද කරන්නේ, අපිට මොනවද පුළුවන්. ඒ ගැන අනිවාර්යයෙන් මේගොල්ලෝ දැනුවත් කරනවා. ඒතකොට තමයි මේගොල්ලෝ ඒ ගැන ඉම්ප්‍රෙස් වෙලා අඩු ගන්න කතා කරනවා බලන්නේ. ඔව්. ඉස්සලාම ඉතින් හොඳ CV එකක් ඕන. පෝර්ට්ෆෝලියෝ එකක් ඕන. යුරෝප් CV එකක්. යුරෝප් CV එකක්. ඒ කියන්නේ ඉතින් තමන්ගේ ක්වොලිෆිකේෂන් සාමාන්‍ය යුරෝප් CV එක තියෙන විදිහක් දන්නවනේ. දැන් ඔයගොල්ලෝ හොයලා බලලා තියෙනවා. ඔව්, මම කලිනුත් කරලා තිනවා රුමේනියා මගේ YouTube channel එකේ යුරෝප් CV හදන විදිය. ඒකත් මම description එකේ දාන්න. ඔයාලට එතනින් ගිහිල්ලා බලන්න පුළුවන්. ඔව්, කියන්නකෝ අය. ඒක වගේ ඒ වගේ හොඳ ක්වොලිෆිකේෂන් තියෙන විදිහට හදලා තමන්ගේ විස්තරත් එක්කම හරියට දාලා ඔය වගේ ඔය ඉස්සෙල්ලා කියමු සයිට් දෙක තුනේ තමන්ගේ ප්‍රොෆයිල් එක ක්‍රියේට් කරලා ඒ වගේ ඔය CV එක අප්ලෝඩ් කරලා පෝර්ට්ෆෝලියෝ ලින්ක් එක දාලා උත්සාහ කරන්න. ඒගොල්ලෝ දාලා තියෙන ජොබ්ස් වල ජොබ් කැටගරි එකකින් දන්නවනේ IT ෆීල්ඩ් එකේ අවශ්‍ය තමන්ගේ මේ ක්වොලිෆිකේෂන් වල ගැලපෙන මේ
ජොබ් කැටගරි එකේ තියෙන ජොබ්ස් වලට තමන්ට පුළුවන් ස්කිල් හරි අන්ස්කිල් හරි දෙකම හොයාගන්න පුළුවන් නේ. අන්ස්කිල් එකනොත් පුළුවන්. ඉතින් ඒක විශේෂයෙන්ම ස්කිල් ජොබ් වලට තමයි හුඟක් ඔන්ලයින් ගන්න නේද? වැදගත් වැඩිපුර ඒගොල්ලෝ chance එක දෙන්නේ ඉතින් ස්කිල් වල. මොකද ඉතින් ඒගොල්ලෝ අර ටිකක් අර එක්කෙනෙක් දෙන්නේ නැහැ. අපේ ජොබ් එකේ අපි ගන්න එක්කෙනෙක් නැත්තම් දෙන්නේ නැහැ. උපරිම ඊටඩි ගන්න නැහැ නේ. ඔව්. එහෙම නම් ඉතින් ක්වොලිටි තියෙන කට්ටිය තමයි ඒගොල්ලෝ බලන්නේ. මොකද ඉතින් ඒගොල්ලෝ ගෙනල්ලා පුරුදු කරන එකේ තියෙන මොන නැහැ නේ වේදන් කරලා. ඔයා ඉස්සලා මේ ඔන්ලයින් වෙබ්සයිට් එකට ඇප්ලයි කරද්දී කොහොමද ඒගොල්ලන්ව කන්ටැක්ට් කරගත්තේ? ඒ කියන්නේ මොන වගේ මැසේජ් එකක්ද ඒගොල්ලන්ට දැම්මේ? ඔයා ඒ ප්‍රොෆයිල් එක හදලා ඉවරලා OLX එකේ. ඉස්සලාම කරේ ඒක හොඳට ප්‍රොෆයිල් එක හදලා ඉවරනට පස්සේ ඔය ජොබ්ස් ඒගොල්ලෝ දාලා තිනවා. දැන් අපි ග්‍රැෆික් ඩිසයිනර් මෙහෙ තියෙන ග්‍රැෆිෂියන් කියලා කියන්නේ මේගොල්ලෝ. ග්‍රැෆිෂියන් වල DTP ඔපරේටර්ත් එක්ක තමයි ගොඩක් අය ඒගොල්ලෝ ඉල්ලන්නේ. ඔව්. ඉතින් print එක ගැන printing ගැන දැනුවත්කමක් තියෙන්න ඕන ටිකක්. ඔව්. ඉතින් ඒක ගැන ඒගොල්ලෝ දාලා තිබු ජොබ් එකට මම ඇප්ලයි කරා. මගේ CV එකයි කවරින් ලෙටර් එකකුත් දැම්මා. ඒකේ දැම්මා මෙහෙමයි මම මේ වැඩ කරලා තියෙනවා. මට මෙහෙම එක්ස්පීරියන්ස් තියෙනවා. මගේ පරණ වැඩ පෙන්නන්න ලින්ක් එක තියෙනවා. ඒකලා අලුත් ජොබ් එකක් හොයනවා. ඒ හින්දා මට අවස්ථාව ලබා දෙන්න කියලා කවරෙන් ලෙටර් එකක් හදලා ඒ දෙකම ඔක්කොම ඒගොල්ලන්ගේ මේල් එකට මේල් කරා. මේල් එකට. ඔව් ඒ කියන්නේ OLX හරහා මේල් කරන්නත් පුළුවන්. නැත්නම් ඒගොල්ලෝ ඩිරෙක්ට් ඒගොල්ලන්ගේ මේල් ඇඩ්‍රස් එක දුන්නොත් ඒකටත් මේල් එක දාන්න පුළුවන්. නැත්නම් WhatsApp නම්බරෙත් අපිට ඉල්ලගෙන ඒ හරහා chat කරන්න පුළුවන් නේද? ඔව් ඔව් එහෙමත් පුළුවන්. අර ඉතින් වැදගත් විදියක් කරනකොට ඉතින් ඒ විදිහට යන්න පුළුවන්. ඒක ඉස්සලාම ඒගොල්ලෝ ඉල්ලුව ඩොකියුමන්ට් මොනවාද? ඔය මැසේජ් කරාට පස්සේ මට මෙහෙම එක්ස්පීරියන්ස් තියෙනවා කියලා. ඒ අදාළයි මේ ඉල්ලපු ඩොකියුමන්ට්ස් මොනවද වාගේ? ඒ කියන්නේ වීසා එක ඩොකියුමන්ට් කලින් ඔන්ලයින් ඉන්ටර්විව් එකක් තිබ්බා. ඔන්ලයින් ඉන්ටර්විව් එකක් තිබ්බා. ඔන්ලයින් ඉන්ටර්විව් එකක් තිබ්බා. ඒගොල්ලන්ගේ වෙලාවේ මට Google ඒ දවස්වල Google chat තිබ්බේ. ඔව් Google chat එකේ ඉන්ටර්විව් එකක් තිබ්බා ඔන්ලයින්. ඔව්. ඒකලා කතා කරා විස්තර ඇහුවා. එතකොට මගේ ඉංග්‍රීසි හොඳට තියෙනවා නම් ඒගොල්ලෝ ඉංග්‍රීසි ගැන ටිකක් මොකද ඒගොල්ලන්ට තේරෙන්නේ නැහැ නැත්තම්. ඔව්. ඉංග්‍රීසි හොඳට තියෙනවා නම් ඉතින් ඊට පස්සේ ඒගොල්ලෝ දැනගත්තා ඔව් මෙයාට පුළුවන් කියලා. ඊට පස්සේ කිව්වා අපි ඔයාලට ටෙස්ට් එකක් එවනවා. ප්‍රැක්ටිකල් ටෙස්ට් එකක්. ඒක කරලා එවන්න කියලා. ඔව්. ඒ කියන්නේ කොහොමද ඒක මොන වගේ ටෙස්ට් එකක්ද ඔයාලට දුන්නේ? ග්‍රැෆික් ඩිසයිනර් නෝ රුමේනියාට ආවේ? ඔව් අපේ ෆීල්ඩ් එක හැටියට ඉතින් ග්‍රැෆික් ඩිසයිනින් ලේඅවුට් ඩිසයින් එකකුයි තව ඒගොල්ලෝගේ කැටලොග් එක ඩිසයින් එකක් කරලා දෙන්න ඒක කියලා කිව්වා. ඒ දෙක කරලා විස්තර කරලා ඔක්කොම ඒක ඒගොල්ලන්ට අවශ්‍ය විදිහක් තියෙනවා. ඒ විදිහටම කරලා එවන්න කියලා සාම්පල් එකත් එක්ක ඒවල තිබ්බා. ඊට පස්සේ මොකද ඔයා එහෙම ඔයා ටෙස්ට් එක දුන්නාට පස්සේ මොකක්ද ඊට පස්සේ යාලා ඉල්ලුවේ? ඒක කරලා ඉවරලා අපි ආවත් එක්ක කතා කරන්න කියලා සතියක් දැනුම් දෙන්නම් කියලා. ඔව් දැනුම් දෙනවා කියලා කියලා සති දෙකක් විතර ගියා. ඔව්. ඊට පස්සේ තමයි ඒගොල්ලෝ මේල් එකක් දාලා ඔයාගේ වැඩ හොඳයි. අපි ආව සිලෙක්ට් කරලා තියෙන්නේ. ප්‍රොසෙස් එක ඉස්සරහට යනවා. ඔව්. ඒක සම්බන්ධයෙන් ඉදිරියට දැනුම් දෙන්නම් කියලා මැසේජ් එකක් දාලා WhatsApp එකේ නම්බරත් ඒවල තිබ්බා මැසේජ් කරමු කියලා බොස්ගේ නම්බරේ මේවල තිබ්බා. ඔව්. ඊළඟට ඉතින් බොස් එක තමයි ඉතුරු වැඩ ටික කතා කරගත්තේ. ඔව්. ඊට පස්සේ මොන වගේ ඩොකියුමන්ට්ද මේ බොස් වාගෙන් ඉල්ලුවේ වර්ක් පර්මිට් එක හදන්න? ඔව් ඉස්සෙල්ලා මෙයා මට ප්‍රොසීජර් එක කිව්වා මෙහෙම තමයි වෙන්නේ. වර්ක් පර්මිට් එක හදන්න ඕන. ඔයාගේ වීසා ඕහෙන් ලංකාවෙන් හදා ගන්න ඕන. ඊට පස්සේ අපි ඔයා ගෙන්න ගන්නම්. ඊට පස්සේ මම කතා කරා අපේ working conditions ඒව ගැන ඔක්කොම විස්තර අහගත්තා එයාගෙන්. ඔව්. ඒව ගැන මට දැනුවත් කරා ජොබ් එකේ වෙලාව 8:05. එතකොට අපේ කියන්නේ මොනවද කරන්න තියෙන්නේ මොනවද සිටි එක? ඔව් ඒක ගැන කිව්වා සිබියු සිටි එක කියලා. කරන්න ඕන ෆුඩ් අලවුන්ස් දෙනවද? ඇකොමොඩේෂන් දෙනවද? ඔව් ඒ ඔක්කොම ඒගොල්ලෝ ඇග්‍රීමන්ට් විත් ඇග්‍රීමන්ට් එකක් දුන්නා වර්බලිත් කිව්වා. ඔව් ඔව්. එතකොට ඒ විස්තර ටික මේ අහගත්තා. ඉතින් ඒක කියන විදිහට මේ 8:05 රස්සාව තියෙන්නේ. සතිය දවස් 5 විතරයි. සතිය දවස් 5 සෙනසුරාදා නිවාඩු. සෙනසුරාදා නිවාඩු. සාමාන්‍යයෙන් මෙහි ග්‍රැෆිෂියන් කෙනෙකුට දෙන හැම පහසුකම්ම අපිට දෙනවා කියලා තමයි කිව්වේ. ඔව් ඔව්. එකම දේ අර ටැක්ස් එක විතරයි. ටැක්ස් එකක් කපනවා කියලා කිව්වා. මොකද අපි මේ වෙන රටකින් ආපු හින්දා අපේ ටැක්ස් එකක් කපනවා. ඒක ඇරෙන්න අනිත් පහසුකම් ටික ඔක්කොම දෙනවා කියලා කිව්වා. ඔව් එතකොටයි මේ ඔයා ඒ කියන්නේ ඩොකියුමන්ට් මොන වගේ ඩොකියුමන්ට්ද මේ යාලා ඉල්ලුවාගේ? ඉස්සලා මගෙන් ඉල්ලුවේ CV එක PDF කරලා. ඔව්. ඊළඟට පාස්පෝර්ට් එකේ PDF එක පළවෙනි පේජ් එක. ඊළඟට මගෙන් පොලිස් රිපෝට් එක. ඔව්. පොලිසියෙන් ඉන්ටර්නැෂනල් නිකුත් කරන පොලිස් හෙඩ්ක්වාටර්ස් එකෙන් දෙන පොලිස් රිපෝට් එක තමයි ඉල්ලුවේ. පොලිස් ක්ලියරන්ස් රිපෝට් එක. ඔව්. එතකොට කොච්චර කාලයක් ගියාද ඒ ටික ඔයා යවලා ඉවරලා වර්ක් පර්මිට් එක හැදෙන්න?
ඒක පොලිසි පෝට් එකේ ඉන්න ඒ දවස්වල ටිකක් කරදර වුණා. මොකද ඉස්සෙල්ලාම කාලේනේ පොලිසි පෝට් එන්න ගොඩක් පරක් වුණා. මාස එකමාර විතර පොලිසි පෝට් එකේ. ඔව්. ඒක තමයි පරක් වුණේ. ඒගොල්ලෝගේ පරක් වුණා. ඒගොල්ලෝ ඒ වන්නේ එතකොට අපි ඉතින් යනත වැඩ පටන් ගන්න කියලා. ඒක ආවට පස්සේ මෙහෙට මට කිව්වේ DHL කරන්න කියලා ඔක්කොම ඩොකියුමන්ට් ටික. මොකද ඒගොල්ලන්ට ඔරිජිනල් ඩොකියුමන්ට් මෙහෙට ඕනේ කියලා. ඔයාගේ ඩොකියුමන්ට් ඔයා DHL කරා රුමේනියාවේ ඒ කම්පැනියට. ඒත් එක්කම ෆොටෝ 4කුත් ඉල්ලුවා. පාස්පෝර්ට් සයිස් ෆොටෝ 4ක්. ඔව්. ඒකකුත් ඉල්ලුවා. ඊළඟට මගේ පොලිස් රිපෝට් එකයි ඒකයි CD එකේ print out එකකුයි කොකටත් කියලා දැම්මා. ඔරිජිනල් එක නේද? ඔරිජිනල් එක දැම්මා. ඔව්. ඊට පස්සේ එයාට ලැබුණා කියලා මට සතියකින් මෙසේජ් එකක් දැම්මා. ඊට පස්සේ තමයි ප්‍රොසෙස් එක පටන් ගන්නවා කියලා කිව්වේ ලෝය කෙනෙක් කරහා. ඔව් කොතර කාලයක් ගියාද ඊට පස්සේ ඒ ඉල්ලපු ඩොකියුමන්ට් ටික දීලා ඒ වර්ක් පර්මිට් එක හැදෙන්න? මාස 3කට වැඩි ගියා. මාස 3කට වැඩි ගියා නේද? මොකද ඒ දවස්වල තමයි ඕව පටන් ගත්තේ. කියන්නේ ලංකාවෙන් ගොඩක් අය ගන්න පටන් ගත්ත කාලේනේ. ඔව්. ඒජන්සි මාර්ගෙන් ආවත් ඔන්ලයින් මාර්ගෙන් ආවත් වර්ක් පර්මිට් එක හැදෙන සාමාන්‍ය රුමේනියාවේ මාස 2ක් 3ක් අතර අවම කාලයක් යනවා. ඔව්. ඒකත් ඒ කට්ටියගේ හැඳුනුම් තියෙනවා නම් ඉක්මනට වෙනවා. නැත්නම් ඉතින් සාමාන්‍ය විදිහට කාලයක් යනවා නේ. ඔව්. ඊට පස්සේ වීසා එක කොහොමද? වීසා එක කොහොමද යාලා එව්වේ? මොනවාගේ ඩොකියුමන්ට් වීසා වලට ඒගොල්ලෝ ඉල්ලුවේ? ඊට පස්සේ ඒගොල්ලෝ ඔයාගේ වර්ක් පර්මිට් එක ඉෂුව වුණා. අපි දැන් ඊළඟට වීසා ප්‍රොසෙස් එකට වැඩ පටන් ගමු කියලා මට වීසා ඇප්ලිකේෂන් එකක් මෙහෙම ඇප්ලයි කරලා තිබ්බා ලංකාවේ එම්බසි එකට. මගේ වීසා එක දාලා මෙහෙ ඔෆිස් එකෙන්ම කරලා තිබ්බා. එහෙනම් මට ටිකක් පහසු වුණා. එතකොට තිබ්බේ මෙහෙ ලංකාවේ එම්බසි එකට මේ රුමේනියාවේ කම්පැනිම ඩිරෙක්ට් ඔන්ලයින් දාලා ඒ ඔක්කොම ඩොකියුමන්ට් ටික හැන්ඩල් කරා. ඒකකින් ගොඩක් වාසි වුණා. ඔව් ඒක මොකක් ලේසි වුණා නේද? එතකොට ඒගොල්ලෝ මට අවශ්‍ය ඩොකියුමන්ට් ටිකත් එව්වා. එතන තිබ්බා වීසා ඇප්ලිකේෂන් ෆෝම් එකක්. මගේ පොලිස් රිපෝට් එක ආපහු මට ඒවල තිබ්බා. එතකොට ඉන්ෂුරන්ස් එකක් ඒවල තිබ්බා. ට්‍රැවල් ඉන්ෂුරන්ස් එක. ඊළඟට මට කම්පැනි එකෙන් දීලා තියෙන සර්විස් ඇග්‍රීමන්ට් එකයි ඊළඟට එකමොඩේෂන් ගැන විස්තර තියෙන ඔක්කොම තියෙන ලෙටර් එකයි ඒ ඔක්කොම මට ඩොකියුමන්ට් ඉන් හෑන්ඩ් ඒවල තිබ්බා ඔරිජිනල්ම සර්ටිෆයි කරලා. එතකොට ඒ ටික අරගෙන මට ඉන්ටර්වියු ඩේට් එකට යන්න තමයි ඇස්ති කරලා තිබ්බේ. ඒ ඩොකියුමන්ට් වලට අමතරව ඔයා වෙන ඩොකියුමන්ට් ඔයාට ගෙනියන්න කිව්වේ නැද්ද? ඒ ඩොකියුමන්ට් විතරද ඕනේ එම්බසියට ගෙනියන්න? ඔව් ඒගොල්ලෝ කියපු විදිහට මහෙන් වීසා එකට ඇප්ලයි කරනකොට දාපු ඩොකියුමන්ට් ටිකම තමයි ආපහු එතන අරන් යන්න ඕනේ. එකම දේ අර වීසා ඇප්ලිකේෂන් එකේ print version එකට මගේ ෆොටෝ එක අලවන්න ඕන වුණා. ඔව් ඔව්. ඒක ඇලෙව්වා. ඒ කරලා අරන් ගියා ඉන්ටර්වියු ඩේට් එකට මේ එතන එම්බසි එකට. ඔව්. ඒ යනකොට තව වීසා ෆී එකක් තියෙනවා ගෙවන්න. ඩොලර් ගානක. ඒක කොතර 128ක් කියලා තමයි මට ඩොලර් 128ක්. මට මතක තිබ්බේ 128ක්. දැන් නම් කොහොමද දන්නේ. 128ක ඩොලර් ප්‍රමාණයක් අරගෙන යන්න ඕන වීසා ෆී එක ගෙවන්න. ඔව්. එතකොට ඔයා දිනෙට ගියාට පස්සේ ඔයාව ඉන්ටර්වියු කරාද එම්බසියෙන්? මම ඉන්ටර්වියු එකට කියන්නේ ඒගොල්ලෝ ඇතුළට ගිහිල්ලාම ඩොකියුමන්ට් ටික ඔක්කොම චෙක් කරා. චෙක් කරලා අඩුපාඩු තියෙනවද කියලා බැලුවා. ඔව්. අඩුපාඩුවක් තිබ්බා. ඒ වුණාට ඒක රිකවර් කරගත්තා කොහොම හරි. මොකද ට්‍රැවල් ඉන්ෂුරන්ස් එකේ ලංකාවේ නෝඩ දාතුයි බල්ගේරියන් කියලා. එහෙනම් යාකුවා මේක රොමේනියානේ දාන්න ඕනේ. රොමේනියාවේ එන්න ලංකාවේ එක්කෙනෙක් ඉල්ලන්නේ. මගේ නැෂනල් එක දාතුයි බල්ගේරියන් කියලා. එතනද පොඩි වැරදුනා. ඒක ඒ ඩොකියුමන්ට් එක ඒවා. එතකොට ඒ වෙලෙම හදලා දුන්නද නැත්නම් ඔයාට ආපහු එන්න උනාද? වීසා ඔෆිස් එක කිව්වා ඔයාට දැන් හදන්න පුළුවන් නම් දැන්ම හදලා මට ආපහු එකක් ගෙවන්න. නැත්නම් ඔයාට ඊළඟ දවසේ මම මේක ඩොකියුමන්ට් බාර ගන්නවා. හැබැයි ඊළඟ දවසේ මට මේ ඩොකියුමන්ට් එක ගෙනත් දෙනවා නැත්නම් වීසා රිජෙක්ට් කරනවා කියලා. කෙලිම මූන්ටම කිව්වා. ඔව් ඊට පස්සේ ඔයා ඒ වෙලෙම හදලා ඒ වෙලාවෙම මට බොස්ට කතා කරලා කිව්වා මෙහෙම එකක් කියලා තියෙනවා. බොස් ඉන්න කියලා ඥාඩි 20කින් විතර ඔක්කොම ලෑස්ති කරලා මට ආයෙ PDF එක ගිහුවා. දැන් අලුත් එකක් දැන් ඔයාට මේල් එකට එවුවා. ඒක කොමියුනිකේෂන් එකෙන් ගත්තා. ඔව් එදා පොයේ දවසක්. ඒ ඉතින් කොහොම හරි අරන් දුන්නා. දීලා ඔව් ඉතින් ඔයාට මේ එම්බසි හරහා ඔන්ලයින් ඇප්ලයි කරලා ඉතින් ඒ වගේ ප්‍රශ්න වලට මුහුණ දෙන්න වෙනවා. ඉතින් ඔයා කෝකටත් හොඳට ඩොකියුමන්ට් චෙක් කරන්න. ඩොකියුමන්ට් එකින් එක චෙක් කරන්න. හරියටම තියෙන්න ඕන. ඔව් ඒක අකුරක් හරි වැදුනොත් එහෙම රිජෙක්ට් වෙන්න අනිවාර්යෙන් රිජෙක්ට් වෙනවා. ඒගොල්ලෝ ප්‍රශ්න අහනවා. ඊළඟට ඉන්ටර්වියුත් කරා. ඉන්ටර්වියු කරලා ඇහුවා කොහෙටද යන්නේ? ඔව්. සිටි එක මොකද්ද? රස්සාව මොකද්ද? ඊට පස්සේ ඒක ලියලා තියෙනනේ. දැකලා ඊට පස්සේ කිව්වා රෙෆිෂියන්. හොඳයි කියලා. මේ ගත්තා මේ ඩොකියුමන්ට් ටික අරගෙන පාස්පෝර්ට් එක තියලා බාර ගන්නවා. මොකද ඒගොල්ලෝ වීසා ගහන්න ඕන හින්දා. ඒකල මට රිසිට් එක දුන්නා ඩොලර් 128ක් ගෙවුවා කියලා වීසා වලට. ඔව්. ඒකලා මට සතියකින් වගේ මැසේජ් එක ආවා. මේ මගේ මේල් එකට ඔෆිස් එකේ මේල් එකට ඒවල තිබ්බේ. ඔෆිස් එකෙන් මට මේල් එකක් දාලා තිබ්බා. ඔයාගේ පාස්පෝර්ට් එකේ වීසා හරි. ඔව්. ඒක ගිහිල්ලා
අරගෙන ස්කෑන් කරලා අපිට එකක් එවන්න. මොකද ටිකට් වලටයි මෙහෙ ඩොකියුමන්ට් හැන්ඩල් කරන්න පටන් ගන්න ඕන හින්දා. ඔව් වීසා එකේ අනිවාර්යෙන් වීසා එකේ ස්කෑන් එකක් ඕනේ අනිවාර්යෙන්. ඒක අරගෙන එවන්න කියලා කිව්වා. ඔව්. මම ආපහු සතියකින් කොළඹට ගිහිල්ලා එම්බසියෙන් මගේ වීසා එක ආපහු ගත්තා. ඒ ගන්නකොට පාස්පෝර්ට් එකේ කොපියක් අරන් යන්න ඕනේ එතන බාර දෙන්න. මොකද ඒගොල්ලෝ ඇතුළට අපි පාස්පෝර්ට් එකේ කොපියක් අස්සම් කරලා බාර දෙන්න ඕනේ. ඒතකොට තමයි ඒගොල්ලෝ පාස්පෝර්ට් එක අපිට රිලීස් කරන්නේ. කොපියක් ඒගොල්ලෝ තියාගන්න. අනිවාර්යයෙන් යාළුවනේ ඒක මතක තියාගන්න වීසා එකේ මේ පාස්පෝර්ට් එකේ කොපියක් අනිවාර්යෙන් අරන් යන්න. ඊට පස්සේ වීසා එක ඇවිල්ලි කරලා ඊට පස්සේ කොහොමද ප්‍රොසෙස් එක වුනේ? වීසා එක වුණාට පස්සේ මට ඉතින් අර අපි කම්පැනි එක ඔක්කොම ස්පොන්සර් කරා. එන්න ටිකට් එක ඉඳලා ඒගොල්ලෝ ලෑස්ති කරා. එතකොට වීසා එක ස්කෑන් එක අපේ පොස්ට් එවුවට පස්සේ යා ඉතින් ඩොකියුමන්ට් ටික හැන්ඩල් කරලා මට ලංකාවට එන්න ලංකාවෙන් එන්න ටිකට් එක දාලා දුන්නා කටාර යාවේ. ඉතින් කොච්චර කාලයක් ගියාද ඔන්ලයින් ඇප්ලයි කරපු දවස් ඉඳලා ප්‍රොසෙස් එක වෙලා රුමේනියාවට එන්න මාස කීයක් ගියාද? මාස 8ක් විතර යන්න ඇති. ඔව් ඒ කියන්නේ ඔන්ලයින් ඇප්ලයි කරලා යද්දිත් මාස 8ක් ගියාවට නේද? ඔව්. ඒක වීසා ප්‍රොසෙස් එකටයි ඩොකියුමන්ට් වලටයි වර්ක් පර්මිට් හැදෙන්න යන කාලයත් එක්ක මාස 8ක් විතර ගියා නේ. ඒ කළා ඒ ටික ඔක්කොම කරගෙන ආවා ඉතින්. ඔව්. එතකොට ඔයාට සම්පූර්ණ වීදම කීයක් ගියාද? සාමාන්‍යයෙන් ඒජන්සියෙන් සාමාන්‍යයෙන් දැන් එද්දී ලක්ෂ 14 15 16 ඒජන්සි වලින් ගන්නවා. එතකොට ඔන්ලයින් ඇප්ලයි කරලා ඔයාට කීයක් ගියාද සම්පූර්ණයෙන් එන්න? ඇත්තටම කිව්වොත් ඉතින් ඒ සම්බන්ධයෙන් බලපුවම ඉතින් ලොකු වේදමක් ගියේ නෑ. ඔව්. මොකද ඔක්කොම කම්පැනි ස්පොන්සර් කරනවා කියලා ඉන්ටර්විව් එකේදීම දැනගත්තා. ඒ සම්බන්ධයෙන් ඉස්සෙල්ලාම දැනගන්නකොට අපි හැම වෙලාවෙම දැනගන්න ඕන එම්ප්ලොයර් එකෙන් අහන්න. ඔව්. මොනවද අපිට දෙන්න පහසුකම් මොකද්ද අපි හැම එකම එකින් එක අහන්න ඕනේ එම්ප්ලොයර් එකෙන්. ඔව්. එයාට අමතක වුණොත් ඒත් කමන්නේ මතක් කරලා අහන්න ඕනේ. ගැටලුවක් නැහැ. ඔව්. එතකොට ඉන්ටර්විව් එකේදී මම අහුවා කොහොමද ඔයගොල්ලෝ කරන්නේ කියලා. එතකොට කිව්වා අපි ෆුල් ස්පොන්සර් කරනවා. එයා ඔක්කොටම අපි ඩොකියුමන්ට් හැන්ඩල් කරනවා. ගෙන්න ටිකට් ඔක්කොම අපෙන්. එතකොට ඒ හින්දා ඉතින් එතන එහාට මම දැනගත්තා ඉතින් එතකොට මට වේදම් කරන්න වෙන්නේ ලංකාවේ ඩොකියුමන්ට් හැන්ඩල් කරන්න විතරයි කියලා. ඔව්. එතකොට ලොකු වේදමක් හැටියට ගියේ ඉතින් එම්බසි එකේ වීසා ෆී එක දෙන්න වුණා. ඔව්. ඩොලර් 130ට. ඊළඟට DHL ඩොකියුමන්ට් DHL කරන්න. ඒකට කීයක් ගියාද? ඒ දවස්වල 20000ක් ගියා. 20000ක් ගියා නේද? සතියකින් යන්න. ඔය එතකොට අමතරව වාට යන එන විදමත් එක්ක ඔක්කොම කීයක් ගියාද? ටෝටල්. එතකොට අපි හිතුවත් එහෙම ඔක්කොම මහන්සියයි කොම්බලෝ තියෙන රුපියල් ලක්ෂ 2ක් ලක්ෂ සාමානක් වගේ තමයි. ඔව්. පරිම ලක්ෂ 2ක් කියලා හිතමු අපි අනිත් ඔක්කොම වේදන් එක මග වේදන් ඒවා මේ ඔක්කොම. ඉතින් යාළුවනේ මම කලින් කරපු වීඩියෝස් වල තිබ්බා ඔන්ලයින් ඇප්ලයි කරලා ලක්ෂ 2කට 3ට එන්න පුළුවන් කියලා. ඉතින් එහෙම ආපු අයිය කෙනෙක්ම කිව්වා ලක්ෂ 2කට 3ට එන්න පුළුවන් කියලා. ඉතින් මේ ඇත්ත විස්තරේ තියාගේ එක්ස්පීරියන්ස් එක කිව්වා. ඉතින් අනිවාර්යෙන් එන්න පුළුවන් ඒජන්සි වලට ලක්ෂ ගණන් ගෙවන්නේ නැතුව තමන්ටම හොයාගෙන අඩු වීදමකින් එන්න පුළුවන් රුමේනියාවට. ඉතින් තමන් කැමති ජොබ් එකකට. ඉතින් අයියේ මේ ඔන්ලයින් ඇප්ලයි කරපු එක්ස්පීරියන්ස් එක මාත් එක්ක බෙදාගත්තට බොහොම ස්තුතියි. ඒක රුමේනියාවට අලුතෙන් එන්න ඉන්න අයට හුඟක් වැදගත් වෙන. ඒ වගේම හුඟක් අය මේ ඇහුවා කොහොමද ඔන්ලයින් ඇප්ලයි කරලා ලේසින්ම රුමේනියාවට එන්නේ කියලා. ඉතින් ඒගොල්ලන්ට තියෙන ප්‍රශ්න වලට 100%ක්ම උත්තර ලැබුණා කියලා මම හිතනවා ඔයාලට. ඉතින් මේ අයගේ එක්ස්පීරියන්ස් එකත් එක්ක ඉතින් ඔයාලට තේරෙන්නේ නැති දෙයක් තියෙනවා නම් අනිවාර්යෙන් කමෙන්ට් කරන්න මගේ YouTube channel එකට. ඒ වගේම මගේ YouTube channel එක මේ දන්න අයට ෂෙයා කරන්න. අනිවාර්යෙන් මේ වීඩියෝ එක ඔයා දන්න අයට රුමේනියාවට අලුතෙන් එන්න අයට මේක ෂෙයා කරන්න. එයාලට හුඟක් වැදගත් වෙනවා ඔන්ලයින් මාර්ගයෙන් රුමේනියාවට එන්නේ කොහොමද කියලා. ඉතින් මගේ YouTube channel එක subscribe කරලා මට සහයෝගයක් දෙන්න. ඉතින් මේ වගේ තවත් රුමේනියාවේ රැකියාවල ඉන්න අපේ මේ අයියලා මල්ලිලා ඒ වගේම අක්කලත් වැඩ කරනවා සෑහෙන්න. ඉතින් එයාලා ගාවට ගිහිල්ලා අපේ අක්කලා නංගිලාගේ තියෙන එක්ස්පීරියන්ස් එකත් ඔයාලත් එක්ක මම බෙදා ගන්නවා මගේ YouTube channel එක කරා. එහෙනම් හැමෝටම ජය වේවා. බොහොම ස්තුතියි මල්ලි මට මේ අවස්ථාව දුන්නට.